තාක්ෂණික රහන ඔයාව අයිබොන් කියලා පිළිගන්නවා SL GEEK එකෙන් එන තවත් වීඩියෝ එකකට. මේ විදිහ ශ්‍රී ලංකාවේ ගොඩක් ඇප්ලිකේෂන්ස් වගේම ගේම්ස් හදන අපිට බලා ගන්න හම්බ වෙනවා. එක එක ඩෙවලොපර්ස්ලා එක එක විදියට ගේම්ස් ඇප්ලිකේෂන් ඩෙවලොප් කරලා ලංකාවේ නම් ජාත්‍යන්තරයට ගෙනියන්නේ. එහෙම නැත්නම් මෙච්චර කාලයක් පාවිච්චි කර පිටරට ඇප්ස් වලට ආදේශකයක් විදියට ගොඩක් වෙලාවට ශ්‍රී ලංකාව ඇතුළතින් මේ වෙද්දි ඇප්ලිකේෂන්ස් වගේම ගේම්ස් නිර්මාණය වෙනවා. ඉතින් මේ විදිහට ශ්‍රී ලංකාව ඇතුළතින් නිර්මාණය වෙන ඇප්ලිකේෂන් රිවිව් කරන්න තමයි SL GEEK කරා අපේ ඇප්ස් කියන මේ එපිසෝඩ් එක සකස් වෙන්නේ. ඉතින් මේ සීරීස් එක කරාම අපි කතා කරන්නේ ලංකාව ඇතුළේ සකස් කරපු ලංකාවේ හදපු ඇප්ලිකේෂන් ගේම්ස් වෙබ්සයිට්ස් වගේ විවිධ දේවල්. ඉතින් ඔයා මේක තුන අපේ ඇප්ස් එපිසෝඩ් එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක අද අපි පළවෙනියටම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ හෙලකුරු ඇප්ලිකේෂන් එක ගැන. හෙලකුරු ඇප්ලිකේෂන් එක කියන්නේ මේ වෙද්දි ශ්‍රී ලංකාවේදී සකස් කරලා වැඩිම ඩවුන්ලෝඩ්ස් ප්‍රමාණයක් තියෙන ඇප්ලිකේෂන් වලින් එකක්. ඉතින් මෙන්න මේ හේතු නිසා මම හිතුවා හෙලකුරු ඇප්ලිකේෂන් එකෙන් අපේ එපිසෝඩ් සීරීස් එක පටන් ගන්න ඕනි කියලා. වීඩියෝ පටන් ගන්න කලින් මේ වීඩියෝ ෂෙයා කරනකොට නොදැන්නේට දැනගන්න. එතකොට ඔයාගේ යාළුවන්ට පුළුවන් ඒ හෙලකුරු ගැන සිංහලෙන්ම දැනගන්න. ඇත්තට මේ විදිහ හෙලකුරු කියන ඇප්ලිකේෂන් එක ගැන ඕනම කෙනෙක් දන්නවා ඇති. හැබැයි වැඩි පාවිච්චි නොකරන දේවල් තවත් හෙලකුරු ඇප් එකේ ඉතුරු වෙලා තියෙනවා. ඒ හැම දෙයක් ගැනම අද මේ වීඩියෝ කතා කරමු. ඔයා අලුත් කෙනෙක් නම් පල්ලතේ රතු පාට subscribe button එක click කරන්න. ඔයා මේ වීඩියෝ බලන්න YouTube එකේ නෙමෙයි නම් අඩපොළ YouTube එකේ ගිහලා SL GEEK කියලා search කරලා අපේ channel එකට subscribe කරන්න. මේ හෙලකුරු කියන ඇප්ලිකේෂන් එක ඔයාට ඔයාගේ Android phone එකට වගේම Apple iPhone එකකට download කරන්න පුළුවන්. ඔයාට Google Play Store එකට හරි App Store එකට හරි ගිහිල්ලා හෙලකුරු කියලා search කරලා ඔයාගේ phone එකට මේක download කරගන්න පුළුවන්. සරලව මේක keyboard එකක්. මේක හරහා අපිට හැකියාව තියෙනවා සිංහල ටයිප් කරන්න. ඒ කියන්නේ සරලවම අපිට කරන්න තියෙන්නේ සිංග්ලිෂ් වගේ ටයිප් කරන්න. මේව සිංග්ලිෂ් ටයිප් කරන එක අපිට බලා ගන්න හම්බ වෙනවා ඔටෝමැටිකලි සිංහල අකුරෙන් ටයිප් වෙන පටන් ගන්නවා. මේ හෙලකුරු කීබෝඩ් එකට ගිය ගමන් අපිට ඉහළම කොටස බලා ගන්න හම්බ වෙනවා ඉංග්‍රීසි වගේම සිංහල විදිහට මේ කීබෝඩ් එක ස්විච් කරන්න. ඒත් එක්කම ඉමෝජි අයිකන් එක බලා ගන්න හම්බ වෙනවා. හැබැයි iPhones වල මෙතන ඉමෝජි අයිකන් එක මට මතක විදිහට තිබුණ නැහැ. ඒත් එක්කම voice typing option එකක් මෙතන අපිට බලා ගන්න හම්බ වෙනවා. තව ටිකක් එහායින් අපිට බලා ගන්න හම්බ වෙනවා මේ කීබෝඩ් එක කස්ටමයිස් කරගන්න. ඒ වගේම settings වලට යන්න. ඒ වගේ තවදුරටත් අපිට හෙලකුරු ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නත් මෙතන buttons බලා ගන්න හම්බ වෙනවා. මේ හෙලකුරු ඇප්ලිකේෂන් එක හරහා සිංහල ටයිප් කරන්නේ ගොඩක්ම ලේසි. මොකද මම කලින් කිව්වද ඇත්තටම අපිට සිංග්ලිෂ් විදිහට ටයිප් කරන්න තියෙන්නේ. ගොඩම පහසුවෙන් ඔයාලට හැකියාව තියෙනවා මේක සිංහලට ස්විච් කරලා ඊට පස්සේ ඔයාලට අවශ්‍ය කරන විදිහට මෙතනින් මේ විදිහට සිංහලෙන් ටයිප් කරන්න. මෙතනදී සමහරක් අකුරු වලට හොයාගන්න බැරි නම් ඒකටත් උදව් ගන්නවා. ඔයාලට හෙලකුරු ඇප්ලිකේෂන් එක ඇතුලේ වෙනම බලා ගන්න හම්බ වෙනවා මේවා ටයිප් කරන්නේ කොහොමද කියලා. ඔයා හෙලකුරු ඇප්ලිකේෂන් එක ඕපන් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන සහාය කියලා කොටසක් තියෙනවා. මේ සහාය කියන එක ඇතුලේ අපිට බලා ගන්න හම්බ වෙන සුචි කියලා සඳහන් වෙනවා. මෙන්න මේක ඇතුළට ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන සියලුම අකුරු හරියටම ටයිප් කරන්නේ කොහොමද කියලා. මෙතන ගොඩක් විස්තරාත්මකව හරියටම දාලා තියෙනවා. ඉතින් ඔයාලට මොකක් කර ප්‍රශ්නයක් තියෙනවා නම් මේ සුචි ඇතුළට ගිහලා ඔයාලට බලන්න හැකියාව තියෙනවා. මේ හෙලකුරු ඇප්ලිකේෂන් එක ඇතුළේ voice typing තියෙනවා. මේක උනත් ගොඩක් හොඳට වැඩ කරනවා බලා ගන්න හම්බ වෙනවා. අපිට තවදුරටත් සිංහල ටයිප් කරන්න නැතුව මේ හෙලකුරු ඇප්ලිකේෂන් එක හරහාම කටහඬින් සිංහල ටයිප් කරන්නත් අපිට අවස්ථාව තියෙනවා. මම මේ ගැන කලින් කතා කරලා තියෙනවා. මේ අපි කවුරුත් දන්න දේවල් ටික අපි හෙලකුරු ඇප්ලිකේෂන් එක ගොඩක් වෙලාවට දවස් ගානේ පාවිච්චි කරනවා. එදිනදා ජීවිතේ ගොඩක් වෙලාවට අපි ටෙක්ස්ට් කරන්න ඉංග්‍රීසියෙන් කරත් සිංහලෙන් කරත් අපි පාවිච්චි කරන්නේ හෙලකුරු කියන ඇප්ලිකේෂන් එක. හැබැයි මෙතනින් එහාට ගිහලා තවදුරටත් මේ කීබෝඩ් එක අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගන්න හැකියාව තියෙනවා. අපිට බලා ගන්න අපිට මේ කීබෝඩ් කියන කොටසට ගියාට පස්සේ මේ කීබෝඩ් එකේ theme එක අපිට අවශ්‍ය විදිහට මාරු කරන්න අවස්ථාව තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මේකට වෙන පින්තූරයක් ඇඩ් කරන්න පුළුවන්, වෙනම කලර්ස් ඇඩ් කරන්න පුළුවන්. මේකේ කීස් වල බෝඩර්ස් වගේ විවිධ දේවල් වලට සකස් කරගන්න පුළුවන්. මේ වගේ කරලා ඔයාලට අවශ්‍ය විදිහට මේ කස්ටමයිස් කරගන්න හැකියාව තියෙනවා. මේ දේ ඔයාලට සිද්ධ වෙනවා හෙලකුරුලගේ ප්‍රෝ version එක අරගන්න. ලොකු අමාරු දෙයක් කරන්න දෙයක් නෑ. ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක අරන් මාස් එකට පුංචි ගාණක් කැපෙන විදිහට මේකේ ප්ලෑන් එකක් ඇක්ටිව් කරගන්න විතරයි තියෙන්නේ. මෙතනදී ස්ක්‍රීන් එකේ ඔයාලට යම්කිසි ගාණක් පෙන්නයි. උදාහරණයකට රුපියල් 30ක් රුපියල් 50ක් රුපියල් 100ක් වගේ ගණන් ඔයාලට පෙන්නයි. මෙතනින් කැමති ගාණක් ඔයා සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් ප්‍රෝ version එක ඇක්ටිව් කරගන්න. එතකොට ඔයාලට අවශ්‍ය විදිහට හෙලකුරු කීබෝඩ් එක කස්ටමයිස් කරන්න මේ ඇප්ලිකේෂන් එක කරා අවස්ථාව තියෙනවා. ඇත්තටම හෙලකුරු කියන ඇප්ලිකේෂන් එක මෙච්චර කාලයක් පාවිච්චි කරලා තියෙන මේ දේවල් ටික විතරයි වෙන්න පුළුවන්. නමුත් ඇත්තට මෙතනින් ඉවර වෙන්නේ නැහැ. අපි හෙලකුරු ඇප් එක ඕපන් කරලා බලුවොත් ඔයාලට බලා ගන්න අපේ මුලින්ම ප්‍රවෘත්ති කියලා සෙක්ෂන් එකක් තියෙනවා. මෙතන අපිට බලා ගන්න අපේ ලේටස්ට් නිවුස් හැමදේම සිංහල භාෂාවෙම ඔයාලට මේව ගිහලා තවදුරටත් වැඩිපුර කියවන්න වගේ දේවල් කරන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම හෙලකුරු කියන ඇප්ලිකේෂන් එක ඇතුළේ රූප පෙට්ටිය කියලා තියෙනවා. ඇත්තට මෙතන TV channel වෙනම live stream වෙනවා අපිට බලා ගන්න පුළුවන්. අපි මේව ඇතුළට ගිය ගමන් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඒ අදාළ TV channel එක live smartphone එක කරා play වෙනවා. ඒත් එකම ටෙලි පෙරහැර කියලා තියෙනවා. අපි ගොඩක් වෙලාවට ආස කරන ටෙලි නාට්‍ය සියල්ලම වගේ මෙතන බලා ගන්න හම්බ වෙනවා. මේක හරහා තවදුරටත් ඔයාලට Google search කර බල ඉන්න නැතුව මේ හෙලකුරු ඇප්ලිකේෂන් එක කොහොමද පාවිච්චි කරන ඇප් එකක් නිසා ඔයාලට තවදුරටත් මහන්සියලම හෙලකුරු ඇප් එක හරහා මේ කියන සියලුම දේවල් බලන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම රේඩියෝ කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒත් එකම ලොතරයි දිනුම් අපිට බලා ගන්න පුළුවන් මොනවද තියෙන අංක වගේ දේවල්. ඊට අමතරව මේ වගේ තවත් ගොඩක් දේවල් තියෙන ඇප්ලිකේෂන් එකක් තමයි අපිට මේ හෙලකුරු කියන්නේ. ඒ වගේම මේගොල්ලෝ මේ වෙද්දි ඩික්ෂනරි එකකුත් මේකට ඇතුල් කරලා තියෙනවා. ඒක නිසා අපිට වෙනම third party application පාවිච්චි නොකර හෙලකුරු ඇප්ලිකේෂන් එක හරහාම ඕනම වචනයක සිංහල තේරුම් බලා ගන්නත් හැකියාව තියෙනවා. ඊට අමතරව අපි ගොඩ දෙනෙක් පාවිච්චි කරන විවිධ සර්විසස් උදාහරණයක් විදිහට e-channeling වගේ දේවල් ඊට අමතරව ජ්‍යොතිෂ වගේ දේවල් විවිධ දේවල් සම්බන්ධ සර්විසස් මේකේ බලා ගන්න හම්බ වෙනවා. වෙනම third party දේවල් මේකේ ෆීචර් කරලා තියෙනවා. මෙන්න මේ වගේ දේවලුත් අපිට හෙලකුරු ඇප්ලිකේෂන් එක ඇතුලේ බලා ගන්න හම්බ වෙනවා.
කොහොමද ඔයාලට තේරෙන්නේ නැති ඉස්සර හෙලකුරු කියන එක අපි අතරට ආවේ කීබෝඩ් එකක් විදිහට විතරයි. ඒ වගේ මේ ඇප්ලිකේෂන් එක මේක තවදුරටත් දියුණු වෙලා සර්විසස් ගොඩක් තියෙන එක හබ් එකක් බවට මේ හෙලකුරු ඇප් එක මේ වෙලාවේදීපත් වෙලා තියෙනවා. ඒ වගේ මම මේ වීඩියෝ හදන වෙලාවේ හෙලකුරු ඇප්ලිකේෂන් එක Google Play Store එකේ මිලියන් 5ක් ඉක්මවපු ඩවුන්ලෝඩ්ස් ප්‍රමාණයක් අරගෙන තියෙන එක විශේෂත්වයක්. ලංකාවේ හදපු අපේ ඇප්ලිකේෂන් එක මෙච්චර ඩවුන්ලෝඩ්ස් ප්‍රමාණයක් අරගෙන තියෙන එකෙන් අපිට තේරෙනවා හෙලකුරු කියන ඇප්ලිකේෂන් එක මේ වෙද්දි කොයි වගේ තැනක ඉන්නවද කියලා. ඉතින් අද අපි කතා කරේ හෙලකුරු කියන ඇප්ලිකේෂන් එක ගැන. මම හිතනවා මේ වීඩියෝ වල මොකක් හරි දෙයක් දැනගන්න ඇති කියලා. ලංකාවේ මේ වගේ හදපු තවත් සුපිරි ඇප්ලිකේෂන් දන්නවනම් මතක තු පල්ලෙන් කමෙන්ට් කරන්න. එතකොට ඉස්සරහට මේ එපිසෝඩ් සීරීස් එකේ ඒව ගැන කතා කරන්න. ඒ වගේ මම හිතනවා මේ එපිසෝඩ් සීරීස් එක ලංකාවේ ඉන්න සියලුම ඇප්ලිකේෂන් ඩෙවලොපර්ස්ලට වෙබ් ඩිසයිනර්ස්ලට වගේම අලුත් දෙයක් කරන්න හිතන් ඉන්න අයට ගොඩක් ලොකු රුකුලක් වේවි කියලා. ඒක නිසා මේ වීඩියෝ ෂෙයා කරන්න. ඒ වගේම දිගට මේ SL Geek එක පල්ලෙත් රතුපට subscribe button එක click කරලා subscribe කරලා තමයි ඉස්සරහට මේ වීඩියෝස් ගාවටම ගෙන්න ගන්න හම්බෙන්නේ. ඔයාලා හිතන දේවල් ඔයා හෙලකුරු app එක ගැන හිතන දේවල් වෙනත් ඇප්ලිකේෂන් ගැන හිතන දේවල් ඒ වගේ ලංකාවේ apps තව මොන හරි දන්නවනම් මතක තු පල්ලෙන් කමෙන්ට් කරන්න. අපි තාත් ඉඩිය හැමනක ඔයගලට සුබ දවසක්. අපි SL Geek තාත් ඉඩිය හම්බෙමු.